ආයිබෝවන් ඔයාලා සියලුම දෙනාට all kitchen SL YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ රසම රස බත් අග්ගලා අපි අපතේ දාන අපේ ගෙදර වියලා ඉතුරු වෙන බත් වලින් බත් වේලලා ඒ වගේ කොහොමද අග්ගලා හදන්නේ කියලා තමයි මම කියලා දෙන්න යන්නේ. මේ තියෙන්නේ මම ගෙදර රැට ඉතුරු වෙච්ච බත් ටිකක් ෆ්‍රිජ් එකට දාලා ෆ්‍රීසරයට දාලා තමයි තියාගත්තේ. ඒ බත් ටික මම පහෝදා අරගෙන ඒකේ අයිස් යනකම් තියලා බහම ඒක නිකන් හාල් වගේ වේලිලා තියෙන්නේ. ඔක ටිකක් වේල ගත්තා අපි. ඊට පස්සේ වේලගෙන තමයි මෙහෙම බදින්න යන්නේ මේ. පොඩක් වතුර ගතිය ඉවත් වෙනකම් වේල ගන්න තද අවුවට දාලා ඉක්මනට වේලෙනවා. ෆ්‍රීසරයට දාපුවම හාල් වගේ වෙනවා. ඊට පස්සේ අපි ඒකේ වතුර ගතිය අයින් කරලා තමයි ඔය අරන් තියෙන්නේ. ඒක ඊට පස්සේ හොඳට බෙද ගන්න. ඉතින් මතක් කරනවා මම මගේ channel එක ගැන all kitchen channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ඉත ආදරයෙන් මතක් කරනවා. මේ විදිහට චුට්ටක් වෙලා යන ඉස්සෙල්ලා මේක බෙද ගන්න. මොකද ඇලෙන ගතිය වගේ ටිකක් තියෙනවා බත් නිසා. හාල් වගේ නෙවෙයි. බත් ටිකේ ඇලෙන ගතිය නිසා චුට්ටක් අල්ලන්න බලනවා මේ වගේ හැන්දකින් සූරගෙන. මම නම් දරලිපේ තමයි කරන්නේ ඔක්කොම. දරලිපේ බෙදගෙන එක ලේසි හොඳයි. දරක් තියෙනවා නම් ගැටලුවක් නැහැ. දර නැති අය ඉන්නවා නම් ගෑස් එකේ බෙද ගන්න පුළුවන්. මේ විදිහට ටික ටික බෙද ගන්න. බදිනකොට ටිකක් තද හොඳටම බෙද ගන්න තද පාට වෙනකන්. නැත්තම් රසත් නෑ අග්ගලා සුදු පාටයි. එතකොට කැතයි. එහෙනම් හොඳට බෙද ගන්න. දුර පාට වෙනකම්ම. ඉතින් අපි ගෙදර අපතේ බොරුවට විසි කරන්න ඕනේ නැහැ. විසි කරන ඒවා තමයි ඔය. ඒකෙන් තේ වෙලාවට අග්ගලියක් හදාගෙන කන්න පුළුවන්. රසට අපරාධ විසි කරන්නේ මෙන්න මේ පදමට හොඳට බෙද ගන්න. අපි සල්ලි වලට හාල් දෙන්නේ 100 ගණන් එහෙම දීලානේ. ඒ ගෙදරලත් විසි කරන එක අපරාධ නිසා ඉතුරු කරගත්ත එක ෆ්‍රිජ් එකට දාන්න නැත්නම් මේ වතුර දාලා තියලත් පහෝදාට වේල ගන්න පුළුවන්. ඒකවල නම් හැබැයි ටිකක් වේල ගන්න වෙලා යනවා. තද අවුල් වේලන්න ඕනේ. මෙන්න මේ පදමට හො බෙද ගන්න ඔක්කොම ටික. ඒ ටික බෙදගත්තා. මම බෙදගෙන අවසානයේ දැන් ඒකට කොටා ගන්න යන්නේ. මේක බ්ලෙන්ඩරේ කොටා ගන්නත් පුළුවන්. ඒ වුණාට මම අද ගල්වන් ගෙඩිය තමයි කොටන්න යන්නේ. ඒකට ඔයාලා කැමති ප්‍රමාණයට මේ ගම්මිරිස් එකතු කරගන්න. සමහරු නම් ගම්මිරිස් දාලා කන්න කැමතිත් නැහැ. සමහර අය කැමති. ඒක නිසා ඔයාලගේ මනාපය අනුව ගම්මිරිස් එකතු කරගන්න. ගල්වන් ගෙඩියක් තියෙනවා නම් හොඳයි. ඒක කොටා ගන්න පුළුවන් නම් ලොකුවන් ගෙඩියක් තියෙනවා නම් ඒක කොටා ගන්න පුළුවන්. බ්ලෙන්ඩරේ කොටා ගන්නවා නම් ඒක කොටා ගන්න පුළුවන්. මේ ටික හොඳට කොටා ගන්න. මෙන්න මේ විදිහට හොඳට සියුම් වෙනකන් කෑලි ගොඩක් කෑලි තියෙන කොටා ගන්න එපා. එතකොට ටිකක් හැපෙනවා වැඩි ඉහිරෙන්න බලනවා. එහෙම ගැටලු තියෙනවා. ඒ නිසා කෑලි පොඩි වට එනකන් කොටා ගන්න. අපි මෝල් වලින් කොටනකොට පිටි ගතියට තියෙන මේ පිටි ගතියට නම් එපා. එතකොටත් කන්න අමාරුයි. ඒ නිසා මේ බත් හාල් නිසා රසයි කෑලි හැපෙන්න තියෙනවා. ඒ ටිකක් කොටා ගන්න. මම දැන් කොටාගෙන අවසානත් වෙන්න ඉන්නේ. ඔයාලා කැමති ප්‍රමාණයට කෑලි තියා ගන්න. හාල් බදලා හදා ගන්නත් පුළුවන්. හාල් කින් බදින්න ඕනේ නැහැනේ. බත් ඉතුරු වෙනව වේල ගත්තාම ඒක නිසා ඉතුරු වෙන බත් සියල්ලම ওই විදිහට වේලලා එකතු කරලා බෙද ගන්නත් පුළුවන්. අපි දැන් හදාගන්නේ කොහොමද කියලා බලමු. ඉස්සෙල්ලා මම මේ භාජනයක් ලිපේ තිබ්බා. චුට්ටක් පැණි කළු කරගත්තොත් හොඳයි. එතකොට පාටට හොඳට තියෙනවා. රසකුත් තියෙනවා. ඒ නිසා අපි ටිකක් කැරමල් කරගමු සීනි. සීනි හැඳි දෙකමාරක් විතර වගේ එකතු කරගන්න. කැරමල් කරගන්න නිසා මේ ප්‍රමාණය තිබ්බනම් ඇති. දැන් චුට්ටක් ගින්දර ලිපේ වැඩි කරන්න. මේ වැඩි කරගෙන ගොඩේ වැඩි කරන්නත් එපා. එතකොට සීනි ටික ඉක්මනට
කර වෙලා තිත්ත රහ එනවා. ඒ නිසා මධ්‍යම ප්‍රමාණයේ තියාගෙන කැරමල් කරගන්න. උණු වතුර ටිකක් ළඟට ගන්න මේ වෙලාවට. මේකට පොල් ටිකකුත් දානවා. පොල් ටිකකුත් දානවා අපි ගොඩ දවස් තියාගන්නේ නැති නිසා. උණු වතුර ටිකක් ළඟට තියාගන්න අපි කැරමල් එකට දාගන්න. ඇල් වතුර දාපුවාම මේකට ගුලියකට ගුලි වෙනවා. උණු වතුර දාපුවාම එම නෙමෙයි එකපාරටම දිය වෙලා යන නිසා තමයි අපි උණු වතුර එකතු කරගන්නේ. දැන් නම් කැරමල් වේගෙන තමයි එන්නේ. මේ වගේ චුට්ටක් තියෙද්දි එක පැත්තකින් වගේ කැරමල් වේගෙන නිසා චුට්ටක් ඒකට මෙත හැඳි ගාලා බලන්න. මෙන්න මේ විදිහට මෙන්න මේ පදමට වගේ කැරමල් කරගන්න. ගොඩ කළු වෙන්න දෙන්න එපා. එතකොට තිත්ත රහ එනවා. මේ වෙලාවට වතුර ටිකක් උණු වතුර ටිකක් එකතු කරගන්න. වත්ත දානකොට බලාගෙන අතට රස් නෙවෙයි. ඒ නිසා පරිස්සමෙන් මේ දේවල් කරනකොට කරන්න. මේකට ලුණු පොඩ්ඩකුත් එකතු කරගන්න. අපි ලුණු දාලා නැහැ. ලුණු චුට්ටක් එකතු කරගමු. ගොඩක් දාන්න එපා. ඊට පස්සේ මේකට තව ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට සීනි දාගන්න. දැන් ඊට පස්සේ වලට මදි වගේ නම් වතුර ටිකක් මේක සීනි දී කරලා බලන්න. අවශ්‍ය ප්‍රමාණයට මදි වගේ නම් තව වතුර පොඩ්ඩක් එකතු කරගන්න. අපිට පොළොත් දාන්න නිසා පොල් දාපුවම ටිකක් වතුර වගේ හැදෙනවා. ටක් එකතු කරගන්න මදි නම්. ඊපස්සේ සීනි හොඳටම දිය වෙන්න අරින්න. කාල් ගාලා සීනි දිය වෙනකන් හොඳට උණු කරගන්න. ගොඩ උණු කරන්න එපා හොඳට කිව්වට මේ එතකොට ගල් වෙනවා. මේ වගේ පෙළ දානකන් ටිකක් වෙලා තියන්න. දැන් නම් උණු වෙලා ඇති. මේකට දැන් පොල් එකතු කරගන්න. දැන් මේ පදම හරි. දැන් ඒකට පොල් එකතු කරගන්න ඕනේ ඊට පස්සේ. පොල් ටික දාලා පොල් ටික මැලවෙනකන් තියාගන්න. චුට්ටක් අපි දවසක් දෙකක් හරි තියාගන්න නිසා පොල් ටික මැලවෙන්න ඕනේ. මේ පොල් දාපුවාම ටිකක් වතුර ගතිය උනනවා. පොල් වල තියෙන තෙත. ඒක නිසා මේ විදිහට ටිකක් මලව ගන්න. ලිපේ ගින්දර අඩු කරගන්න. මධ්‍යම ප්‍රමාණයේ තියාගන්න. ඊට පස්සේ ඔයාලා දැන් පිටි ටික එකතු කරන්න. ඔක්කොම එකපාර දාන්න එපා. අපි කොහොමද දන්නේ පැණි තියෙන ප්‍රමාණය. ඒ නිසා ටික එකතු කරගන්න. දැන් නම් හොඳ පාටක් තියෙනවා. පැණි දාලා වගේ හැදියට පැණි වලින් හැදුවා වගේ ලස්සනයි. මේ ටික එකතු කරන්න. ඔක්කොම එකපාර දාන්න එපා. අපි කඩවල වල තියෙන මේ විදිහට අග්ගලා හදලා නේද අපිට සුවඳකියාවක් වශයෙන් කරන්නත් පුළුවන්. අපි අර ගෙවල් වල ගමේ නම් මෝල් වලින් වී කොටන්න යනවා. ඒ වී කොටනකොට දෙනවා දැන් අපිට ගල් වල ඉවත් කරනකොට වෙනම බෑග් එකකට දාලා ටිකක්. එතන තියෙනවා හාල් සේරුවක් දෙකක් විතර ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒක දැන් කට්ටිය ගරන්න එහෙම කම්මැලිකමට පාවිච්චි කරනවා අඩුයි. ඒ වගේ ගල්මලු තියෙන බෑග් ගරලා දාලා වේලලා සෝදලා පිරිසිදු කරලා ඒව පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ විදිහට සුවඳකියාවක් කරනවා කරන්න පුළුවන්. ලස්සනට හදලා අග්ගලයක් රුපියල් 15කට කොහෙද තමයි අලෙවි වෙන්නේ. බෝතල් වලට දාලා කඩවල වලට දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ ගානට දා ගන්න ටික ගොඩ දියාරු වෙන්න එපා. ටිකක් තද වෙලා නිවෙනකොට ටිකක් තවත් තද වෙන නිසා ඔයාලට දැනෙයි පදම. ටික එකතු කරලා ගොඩ ඊට පස්සේ මේ පිටි වැඩියෙන් දා ගන්න එපා. නිකන් එතකොට වේලිච්ච ගතිය වගේනේ. එතකොට කන්න හිතෙන්නේ හිර වෙනවා වගේ කනකොට. මෙන්න මේ පදම තමයි හරි. අර එකට ඇලිලා වගේ ගුලිය තියෙනවා.
මේක චුට්ටක් ඔයාලට දැන් ගුලි කරගන්න ඕනේ. රස්නෙත් වැඩි. ඒක නිසා ලිපෙන් බාලා චුට්ටක් නිවෙන්න තියන්න. මේ පදමට මේ තිබ්බහම ඉක්මනට වේලෙන්නේ නැහැ. බය වෙන්න ඕනේ ගුලි කරගන්නකම්. මේ ටික ටික කරන් Tamanට කැමති ප්‍රමාණයට ගුලි හදා ගන්න. පොල් දාලත් නිසා ගොඩක් දවස් නම් තියාගන්න බැරි වෙයි. පොල් ටික හොඳට මැලවුණොත් ඒ ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ ගානට ගුලි හදලා තියාගන්න. මම නම් මේ ගෙදර පාවිච්චියට හදපු නිසා ගැටලුවක් නැහැ. කඩවල වලට වගේ දානවනම් ඒ අවුලක් නැහැ. ටික දවසක් තියාගන්න පුළුවන්. Tamanට කැමති ප්‍රමාණයට ගුලි හදා ගන්න. පැණි දාලා හැදුවා වගේ තමයි. හොඳයි රසයි. වැඩි වියදමකුත් නැහැනේ. ගෙදර තිබ්බහක දාන්න ඉතුරු වෙච්ච එක්ක විසි කරනවා එක්ක බල්ලන්ට දෙනවනේ අපි කරන්නේ. ඒ වගේ කරන්නේ නැතුව ඉතුරු වෙච්ච ඒ වගේ මේ බත් හාල් වලින් හදන අග්ගලේ පුදුම රසක් තියෙන. නිකම්ම හැපෙනවා මේලකට. මේ වගේ ගුලි ටික හදා ගන්න. සමහර අය නම් මේකේ තව කුඩුත් ගන්නවා උඩින්. කුඩු ගෑවෙන්නේ නැත්තත් අවුලක් නැහැ. කුඩු ගාලා කන්න සමහර අය කැමතිත් නැහැ. මේක දැන් භාජනයකට දාලා අවුරලා තියාගන්නත් පුළුවන්. පොඩ්ඩෝ ඉන්නව නම් ඉතින් මේක ගොඩක් දවස් තියෙන්නේ නැහනේ. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ තව එකක් මේක අර පිටි ටික ඕන දවසක් තියාගන්න පුළුවන් බෝතලයකට දාලා. පිටි කෙටුවා කියලා පිටි ඔක්කොගෙම හදන්න ඕනෙත් නැහැ. ඉතින් වීඩියෝ හොඳයි නම් කමෙන්ට්ස් කරන්න, ලයික් කරන්න, යාළුවන්ට බලන්නත් එක ෂෙයා කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් වීඩියෝ එකෙන් අදට සමුගන්නම්. ඔබට සුබ දවසක්.